හිතා ගන්න බැරි තරම් සතුටුයි. බුදුහාමුදුරුවෝ දැක්කා වගේමයි. අපි සතුටුයි. ආඩම්බරයි. අපි 16 ආවේ. 16 වෙනිදා ඉඳලා රෑ දෙකක් ඉඳලා. පහසුකම් හොඳයි. හොඳටම හොඳයි. හොඳටම තියෙනවා. හරිම සතුටින් හරිම ආඩම්බරෙන් ඇවිල්ලා වැන්දා. කොහොමත්ම පින් අපිට මේ අවස්ථාව බුදුහාමුදුරුවෝ දැක්ක හා සමානවම හරි සතුටින් වඳිනවාම කියන අදහසෙන් ඇවිල්ලා අද වැන්දා. ඇත්තටම දැන් අවුරුදු 16කින් නෙමෙයි තිබ්බේ. ගොඩක් සතුටුයි. මේ කියා ගන්න බැරි තරම් සතුටුයි. මේ කවදාවත් දැකලා නෑ. අවුරුදු 42ක් වෙනවා මට දැන්. අද තමයි මගේ උපන්දිනේ. ඒ හින්දා මහත්තයා මේකට එක්කන් ආවේ. ගොඩක් සතුටුයි ඒ හින්දා. මං කියන්නේ මේ ඉන්න හැමෝටම ඇවිල්ලා වැඳ පුදා ගන්න කිසිම අඩුපාඩුවක් නෑ. කෑම බීම ඉන්න හැම දෙේම තියෙනවා. ඒ හින්දා මේ හැමෝම ඇවිල්ලා මේ දන්ත ධාතුන් වහන්සේ වැඳ පුදා ගන්න කියලා තමයි මං කියන්නේ. වෙලා තියෙනවා වන්දනාව සඳහා ඔබට දළදා වහන්සේ මේ මොහොතේ පටන් විවෘත වෙලා තියෙන්නේ. ඒ නිසා වන්දනා දළදා සමිඳු රැකවරණය අනුභවයෙන් නිබඳවම ලැබේවායි.